ඔයාගේ ජීවිතය වෙනස් වෙන එක ආරම්භ වෙන්නේ ඔයාගේ සිතුවිලි වලින්. ධනාත්මකව හිතන එක සරල දෙයක් වගේ පෙනුනත් ඒක ගොඩක් බලවත්. ඔයා හිතන විදිහ ඔයාගේ හැසිරීමත් ප්‍රතිඵලත් තීරණය කරනවා. නෙගටිව් සිතුවිලි එන එක සාමාන්‍යයි. හැබැයි ඒවට වහල් වෙන්න එපා. ඔයාට පුළුවන් ඒ සිතුවිලි වෙනස් කරන්න. මට බැහැ කියන තැන මම උත්සාහ කරලා බලන්නම් කියලා හිතන්න. ඒකෙන් තමයි වෙනසක් ආරම්භ වෙන්නේ. සාර්ථක වෙච්ච හැමෝම මුලින්ම ජයගත්තේ තමන්ගේ මනසයි. ඔයාගේ හිත හොඳ දෙයක් මත යොමු කරගන්න. ප්‍රශ්නවලට බය වෙන්න එපා. ඒවා ඉගෙන ගන්න අවස්ථා. අසාර්ථක වීම කියන්නේ අවසානයක් නෙවෙයි. ඒක තවත් උත්සාහයක් කරන්න ලැබෙන ආරාධනයක්. ඔයාට තියෙන දේවල් ගැන ස්තුතිවන්ත වෙන්න. ස්තුතියෙන් පිරුණු හිතක් නෙගටිව් වෙන්න බෑ. දවසින් දවස පුංචි පුංචි වෙනස්කම් කරන්න. ඒ පුංචි වෙනස්කම් එක්ක ලොකු ජයග්‍රහණ ගොඩනැගෙනවා. අදම තීරණයක් ගන්න. ධනාත්මකව හිතන ජීවිතයක් ආරම්භ කරන්න. අසඩි ක්‍රියේෂන්.